Yeah, what's up, homies? Yeah, representing his city, Stepha D. Yeah. පටන් ගන්න මං සුද්ධ භාෂාවේ රැපට බිලි වෙලා ඉන්නේ ආසාවේ යකෝ අන්ධ රැපේ මා ගාවි වලෙන් ගොඩ ආවේ හොඳින් සංවාද සමාජ තැලීමට යන මේ ගමන තාත්තගේ පාපෙට මනුස්සත ගොදුර නම උන නැතිව හෙට අපි මරණ හැර යන්න හේතුව පපු මැදි සිදුර පිරිසක් කොලේට අපි සැනසයි තුන්වෙනි ඇසට තනි මනසයි වෛෂභ ආත්මය කොළ වනසයි කර්මය පරිසම් මං මටමයි සෙල්ලම් දැනගෙන වසර නමයි කී නිද නැති ඇස් දෙක දුවන්නේම මතකේ රැපෙන් ඉන්නේ මං මත් වෙලා සැනකින් දුවන හිතින් කෙලවර පතන සල්ලි නම් එක නැති දෙයක් දුක සත්තුන්ගේ ළඟට නම් දෙන්නේ නෑ සත ගානවා වට නැති දේ කැට කෙළහිඳ මොහොතක් හොයනවා දුම වර්ෂයෙන් ආවොත් ඉඳ නෑ වත්තේ ඉන්න ආස මුන් තියාගෙන තත්ත්වයේ තුන්වන ඇස තම මේ දේ දැක්කේ අවංක එකයි සෑහීමට වත්තේ කුඩු සංගීතවල නඩු නිසා බිහිසුණු බොරුවට බොරුවයි එළියට මලකුණු නෑ සිත කැළඹුණු මත් මං වෙනසුණු වදනට බර වුණු හදවට කැරකුණු උඩටම යන්නේ දැනගෙන පල්ලම් ගැම්මට උඩ රට නෑ කොළ සෙල්ල වෙඩියට රෙඩි නිසා නෑ ඉන්නේ අල්ල අවතාර ඇඟ තුල පෙනුමට රත්රන්. Yeah. This miss kiss for my fucking homies. Yeah.